ඉතින් කාලෙකින් නේද ඉතින් ඉසුරු මොක වෙන්නේ අම්මල් සිරි වෙන්න පුළුවන් ඔක්කොම දේවල් සිද්ධ වෙලා දැන් තියෙන්නේ කිසි ප්‍රශ්නයක් නැතුව අපි කට්ටියට මේ පොඩ හායි කියන්නත් ඕනේ හයි අම්බ මෙහා බලන්න මම පාර බලපන් මේ ඉතින් මේ ඔන්න අපි කේටෝක්ස් අලුත් එපිසෝඩ්ඩයක් අරන් එන්නයි හදන්නේ අලුත් විදිහකට ඔව් හරියටම කිව්වොත් කේටෝක්ස් ඔන්දකෝ ඔන්දග නික කර මොකක් ඉස්සර ඔන්දකෝ කියලා තිබ්බ අර පොඩි පැකට්ටක් තිබ්බද සීන් එක හරි ඉතින් අපි අත්තර මේකට මේ තාම ගැන කේටෝක්ස්ම තමයි ඒ පේජ්ජිම තම යන්න තාම හරියට නමක් අපි මේ අපි පොඩක් නිකන් ස්පේෂල් සීනයක් විතර මේක දාගෙන යමු හරිද ඉතින් ඒකට නමක් ඔයාලා සජෙස් කරන්න අපි හිතන්න පොඩි නම හැබැයි කොහොම හරි කේටෝක්ස් තමයි කේටෝක්ස්ම තමයි ඔව් ඉතින් මේ කොහොම හරි අපි ඉතින් ඇත්තටම මේ කාලයක් තිස්සේ දැන් අවුරුද්දක්ද ඔව් දැන් නියර්ලි 1 year වගේ අවුරුද්දකින් විතර පස්සේ තමයි දාන්නේ ඉතින් මේ පාරත් අපි පටන් ගන්න හිතනවා ඉතින් හරියට මේ ටිකක් කරමු කියලා නෑ මොකද දන්නවද දැන් ඔයගොල්ලන්ට පේනවා තියෙන මේ යන ගමන් ඉන්නේ අපි කේටෝක්ස් හොඳකෝ කියලා නැතුව අපි දාමු කේටෝක්ස් යන ගමන් දැන් ඕන් දැක්ක නේද හුංගාලා ගියා එකෙක් ඉතින් ඒ වගේ දේවල් පෙන්වන්න තමයි මෙන්න මේ කැමරා එක ඔයාලට දීලා තියෙන්නේ ඒ වගේ ලස්සන රට හරක් පෙන්වන්න මොකද ලංකාවේ ඉන්න රට හරක් තමයි මොකද ලංකාවේ නෑ එහෙම මිනිස්සු මේ අපි යනකොට මචං මේක ටිකක් හරි අමාරු කතන්දරයක් ඔව් මේ ඉතින් පොඩක් අපි පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙමු මේ අතන කේටෝක්ස් නවත්තන්න උනේ නෑ පොඩි අපි පොඩි නිකන් පෝස්ට්පෝන් සීන් එක සිද්ධ වුණා අපි සැමගේම වැඩ කටයුතු අම්මට සිරි වෙන්න හිර වුණ නිසා ඒ කියන්නේ ටයිම් මැනේජ්මන්ට් වල පොඩි ප්‍රශ්නයක් තියෙන නිසා අපිට ඇත්තටම මුකුත් කරගන්න බැරි වුණා. ඉතින් ඒක නිසා දැන් අපි හිතුවා මේ පාර පොඩ්ඩක් හරියට කරනවා කියලා හිතාගෙන ගිය පාරත් හරියට කරනවා කියලා හිතාගෙන තමයි කරේ. හැබැයි පොඩ්ඩක් අමාරු නා වැඩේ කරන්න. ඒ නිසා දැන් අපි යන ගමන් අපි මෙහෙ යන ගමන් අපිට තියෙන වැඩ කරගන්න අර හිට මෙහෙට යන ගමන් මේ පොඩි එපිසෝඩ්ස් දෙක තුනක් ගහලා එහෙම කරන්නවත් හිතුවා. මොකද නැත්තම් අපිට ටයිම් එකක් වගෙන ස්ටුඩියෝ එකක ඉඳන් කරනවට වඩා මම හිතනවා අපිට මෙහෙම කරන්න ගත්තාම ඒක පොඩි නිකන් වෙනස් එක්ස්පීරියන්ස් එකක් වෙයි කියලා. මේ අනිත් එක දැන් මේ එද්දි මේ අපි කතා කරන්න ඉරු මාතෘකාවලට මේ දැන් එද්දි පොඩි දෙයක් හිතුණා. ඇයි බම් මුම් මේ පාරවල් මෙච්චර කපන්නේ නුවර? කපනවා කියන්නේ හරිද? ඒ කියන්නේ මේ කාපට් කරලා හොඳට කාපට් කරලා තියෙන පාරවල් අම්මට සිරියෙන්න කපනවා. දැන් ඔයා නුවර කෙනෙක් නම් හොඳම උදාහරණ මේ ඈතකදී කපලා තිබ්බ අනිවත්ත පාර. අම්මෝ. හරිද? ඒක කපලා නෙවෙයි. ඕ ඒක ඒ අනිවත්ත පාර කියන්නේ පොඩ්ඩක් පටු පාරක්. හරිද? ඒක හරි මැදින් අම්මට සිරි වෙන්න මම හිතන්නේ කරන්ට් මේ නෑ ඔය අන්තිමට කපලා තිබ්බ මචං අර මේවා මේ කක්කි බට. කක්කි බට හරි මචං. අඩේ ඇයි බම් ඔය පාරවල් හදද්දි ඔය පාරවල් කාපට් කරන්න කලින් ඔය දේවල් කරලා හරියට මෑන් හෝල්ස් දාලා හරිද? ඒ වගේ ඇක්සස් තියලා එච්චර ප්ලෑනින් කරන්න බැරි ඇයි මෙච්චර මේ රටේ මෝඩයෝ ඉන්නේ කියලා තමයි මට ප්‍රශ්නයක් තියෙන්නේ. නෑ මෝඩයෝ නෙමෙයි බං මේ. එහෙම කරොත් එහෙම උන්ගේ දැන් ඉතින්කෝ ඉස්සල්ලාම කාපට් කරද්දී ඒ කාපට් කරන්න යන එකාට ගාණක් යනවා. ඔව්. ඌ ගායි ගානට ගහගන්න. ඊට පස්සේ කපාගෙන යන එකාට ආයි ගාණක් යනවා. ඊට පස්සේ ආයි කාපට් කරන්න ඕනේ ඒ ටික. ඌ කාපට් කරන්නේ නැහැ. ඌ කරන්නේ නිකන් මේවා මේ නිකන් අර මේ ඇස්ෆෝල්ට් එකක් දාලා තලලා දාලා යනවා. ඊළඟට උඹට උනේ මොකක්ද දන්නවද මේකට? මේ ලොක් එක ගෙබුණා. මොකද එහෙම එක්කුත් වුණා ඒක. මොකද අපි කලින් ඇත්තම කතාව මේ දෙවෙනි පාර රෙකෝඩ් කරන්නේ මේ එක පාර කැමරා එක ඕෆ් වුණා. ඉතින් තව ටිකක් මට දෙන ආයි කියලා ඒ විදිහටම තියෙන නිසා අපි කවන්න බලමු ඉතින් නේද? මේ මොකද අපි දැන් මොකද කතා කරගෙන මේ පාරවල් කපන එක. පාරවල් කපනවා කියන්නේ ඉතින් ඇත්තටම නෑ ලංකාවේ කියන්නේ ඔහොම ගත්තොත් එහෙම මේක මාර විදිහට හරිම මේ අර ඒක වෙන හේතුවක් නෙවෙයි. මිනිස්සු ඉන්නේ මෝඩයෝ නෙවෙයි. හොඳට ඉගෙන ගත්ත හොඳට ගහන්න දන්න මිනිස්සු. ඔව්. හොඳට මොනවාද ගහන දේවල් ගොඩක් තියෙනවා. කොමිස් කොමිස් ඕකේ. වෙන මොනවත් නෙවෙයි. හරි ඕකේ. නෑ ඉතින් කොමිස් කියන ඒවා ගහන්න පුළුවන් විදි වෙන නෑ හැබැයි අපි හිතමුනේ මේ කියන්නේ දැන්වත් කියන දේ කියන්නේ කට්ටිය ඡන්ද දුන්න දැන්වත් කියලානේ. මොකද මම දැක්ක මේ කවුද මහා මාර්ග සම්බන්ධ ඇමති කියලා තියෙනවා මේ එන්න එපා හොයාගෙන කොමිස් අරවට මේවට අපිට මෙච්චරක් දෙන්නම් මෙහෙම කරන්නම් කියලා. කියාගෙන આવොත් එම කෙලින්ම ඇතුළට දාන සීන් එකේ ඉන්නවා කියලා. ඉතින් අපි බලමු තාම මාස 2-3යිනේ ගියේ. 2-3යිනේ ගියේ නෑ 4-5ක් විතර ජනාධිපති වෙලා නම් මේ අපේ අනුරයියා ජනාධිපති වෙලා ටිකක් කාලේ ජනාධිපතිවරුන් තිබ්බේ සැප්තැම්බර්. මෙහෙම දෙයක් තියෙනවා. දැන් උතන මේ දැන් අපි ඔය ආණ්ඩුවට පැත්තට තාමනේ දැන් කතාව. මේ තාම ඔය ආණ්ඩුවේ සහ ඒ කියන්නේ පාර්ලිමේන්තුවට ගිහිල්ලා එන පාර්ලිමේන්තු මන්ත්‍රීවරු මේ තාම බලේ හම්බුණා විතරයි. හරිද?
දැන් ඔය බලය රහ දැනිලා නෑ හුඟක් කට්ටිය නොතන ඉන්න. ඒක තමයි ඊළඟ ඕ ප්‍රශ්නයකුත් තියෙනවා. දැන් අපි හිතමු ඉතින් අඩුම තරමේ අනේ දෙවියනේ දැන්වත් මේ මොලේ පෑදිලා රට ගැන හිතලා ඉන්න මිනිස්සු කොට්ටාසයක් ඔය පාර්ලිමේන්තුව ඇතුළට ගියා නම් ගිහිල්ලා නම් යවන්න දෙයියනේ කියලා තමයි අපි ඉල්ලලා දැන්නේ. හැබැයි මේ කොහොමද දන්නේ නෑ රහ වැටුණට පස්සේ ඉතින් ඔය දේවල් ගොඩක් වෙනසක් දන්නේ නැහැ. එහෙම එකක් තියෙනවනේ මචං. ඒ කියන්නේ දැන් මෙතන ඉන්නේ හරියටම ගත්තොත් උතන 90%ක් විතරම මේ ඔයකින් ගියපු අලුත් කට්ටිය මේ අලුතෙන්ම ආපු කට්ටියනේ. දේශපාලනයටත් දේශපාලනය කරලා ඇති. හැබැයි පාර්ලිමේන්තුවට ආවේ අලුත් එක්ක. ඔව්. එතකොට ඉතින් සමහර වෙලාවට මට මේ වෙන දේවල් සමහර මෝඩාතල් තියෙනවා. මේගොල්ලොත් මහා මෝඩාතල් ගන්න ඒ වෙලාවල් තියෙනවා. ඒ කියන්නේ 100%ක් සුදු මිනිස්සු නෑනේ. මේගොල්ලෝ කැම්පේන් එකේ තිබිච්ච එක ප්‍රශ්නයක් තමයි අපි හරි පිරිසිදු සීන් එකේ කරේ. හැබැයි හැමෝම තේරුම් ගන්න ඕන දෙයක් තමයි මොනම දෙයක වුණත් 100% කළු මිනිස්සුත් නෑ සුදු මිනිස්සුත් නෑ. අනික මේකේම ස්පෙෂලි දේශපාලනය කරන්න ගියාම අනිවාර්යෙන් එතන ඉතින් ග්‍රේ ඒරියා එකක් තමයි තියෙන්නේ. අනික ආන්දක බුරුෙක් ඇඟ ළඟින් යනවා ඉතින් කරන්න දෙයක් නෑ. දැන් ඉතින් මේ කැම් එක දාලා තින්නේ අන්න ඒවට තමයි. හරිද? එතකොට මේ ඔයාලා බලලා ඉවරලා ඔය වගේ බූරුවෝ දැන් මේ දවස්වල මම දැක්ක මේ පොලිසිය එක TikTok page එකක් පටන් ගන්න තිබ්බා. ඒක ෆුල් ආද. අනිත් එක මේ වගේ දැන් ඔහොම දැන් අපි මෙහෙම ගෙනියද්දි මේ වීඩියෝස් දැක්කහම ඒගොල්ලොන්ටත් මේ යාලා මේ දඩ ගෙවල් වලට යවන සිද්ධියක් තිබ්බා. අන්න හොඳ ආතල්ලක් වෙන්න පුළුවන්. මේ ඉතින් ඒක හොඳයි. ඉතින් මේ වගේ ඒවා දැක්කලා ඉතින් මේ අනේ රථවාහන දෙපාර්තමේන්තුවේ පොලිස් දෙපාර්තමේන්තුවේ ඉන්න උදවිය මේකා වැරද්දක් කරත් මුටත් ගහන්න. හරිද? මුටත් ගහන්න මේ ඒක නිසා ඒක උඹත් හරියට ඵලයක්. මම හරියට යනවා. හරිද? තාම හරිද? හරි ඒක නෙවෙයි මම කියන්නේ ගියේ මේ දැන් අපි අර පාර්ලිමේන්තු කතාව මේව කරානේ. ඒ කියන්නේ අර සුදුත් නෑ කළුත් නැති කතාව. දැන් ඒ විතරක් නෙවෙයි ඔන්න ඕකෙදි අපි මිනිස්සු වශයෙන් එළියේ ඉන්න මිනිස්සු වශයෙන් මම දැක්ක බහුතරයක් දෙයක් තමයි මේ අද කතිරේ ගැහුවා නම් ඊළඟ සති බඩු මිල අඩු වෙලා පෙට්‍රල් අඩු වෙලා මේ සියලු දේ යථා තත්ත්වයට රටපත් වෙන්න ඕන කියලා. එහෙම වෙන්නේ නෑනේ බං. මෙහෙම මේ තව දෙයක් තමයි. හැබැයි මෙහෙම එකක් තියෙනවා මචං මේ දැන් ඔය විදිහේ බලාපොරොත්තු වෙන පොඩි පිරිසක් විතරයි ඉන්නේ. නෑ අන්න ඒක අනිත් එක හොඳ උඹ කිව්ව එක හොඳම ගැටේ. හරිද? මේ පොඩ එන්න බලන්න අපි ඉතින් අපි බඩු අවමයි ඉතින් ඔයාලා අපිට ස්පොන්සර් කරන්න කවුරු හරි ඉන්නවනේ පොඩ්ඩක් අපිට සපෝට් එකක් දෙන්න ලොකු දෙයක්. මේ කියන්න ගියේ මේ ජනමාධ්‍ය. ජනමාධ්‍ය කියලා ජඩමාධ්‍ය. ඒ කියන්නේ මේ මොනාද මම කියන් ටීවී චැනල්ස්. හරිද? ටීවී චැනල්ස් කීප අපි නම් නොකියයිමු. මට කෙලවෙන්නත් පුළුවන් මගේ ජොබ් එකත් සමහර වෙලාවට. මේ ඒක නිසා මේ ඒ සමහර මාධ්‍ය වලින් අර දැන් අපි හිතමු 100ක් ගත්තාම 100න් ඔය මම ඔය කියන මානසිකත්වයේ ඉන්නවා නම් 20ක් විතර ඔය 20 විතරයි පෙන්වන්නේ. නෑ ඒක මචං එහෙම එහෙම එකක් තියෙනවා මචං. ඔය ජනමාධ්‍ය කියන එක කියන්නේ ග්ලෝබලි මාර නැරේටිව් එකක් හදන්න පුළුවන් දෙයක් නේ. කියන්නේ ඕනම දෙයක් වෙනස් කරන්න පුළුවන්. දැන් අර කපුටෙක් වෙනකොට සෝරි මොකද කපුටු හත් දෙනා වමනේ දැම්ම කියන එක දැන් කරන්නේ ජනමාධ්‍යය. කියන්නේ වෙන්න එකක්. හැබැයි කියන්නේ අර සමහර ඒවායි තියෙන්නේ පේජ් එකේ දාන්නේ FB පේජ් එකේ දාන්න කැප්ෂන් එක තියෙන්නේ. දාන්නේ වෙන්න කතාවක්. හැබැයි ඇත්ත කතාව වෙන බොරු කතාවක්. වෙන බොරු කතාවක්. ඒ කියන්නේ අදාළම නැති දේවල්. ඒක හදන්නේ අර මිනිස්සු කැමතිනේ එන කුණු රසයට. yes. අපි කැමති කාගේ හරි ඕපදූපයක් වගේ. මොකක් හරි ගූ ගොඩක් අල්ලගෙන ගූ බෙට්ටක් වුණත් අයිසිං එකක් කියලා පෙන්වන්න පුළුවන් ලෙවල් එකේ මෙවුන් තමයි දැන් ඉන්නේ. අනික දැන් මෙහෙම දෙයක්ත් තියෙනවා. දැන් ඔය නිවුස් ටික වෙනම කට් කරලා දැන් සෝෂල් මීඩියා දානවනේ. හරිද? එතකොට මිනිස්සයාට අප්‍රෝච් වෙන්න පුළුවන් හැම මේකකින්ම මේ මිනිස්සයාට අප්‍රෝච් වෙන විදිහට තමයි ඒවා දාන්නේ. ඉතින් අර අපි තේරුම් ගන්න ඕනේ ඇත්තම කතාව මේ වෙලාවේ දැන් ඔව්වට හුඟක් සමහරක් වෙලාවට ඉන්ෆ්ලුවෙන්ස් කරන්නෙත් අර පැරදිලා පල්ලෙහාට ගිය කට්ටිය ඉන්නේ. අනිවාර්යයෙන්. හරිද? ඒගොල්ලොම තමයි කියන දේ මම හිතන්නේ. හරිද? අනිත් මම හිතුවා මෙන්න මේක මේ එපිසෝඩ් පටන් ගන්න කලින් මේ මම කියන්න දෙයක් හිතුවා. ඒක දැන් කියන්න. මේ ඔව් මේ අපේ අදහස් විතරයි. ඔව් අනිවාර්යයෙන්. හරිද? මේ අපේ අදහස් විතරයි මෙතන බලන්න තමයි. අංග බුරු දනවා දැක්කද? හරිද? පොඩ මේක අපේ අදහස් පමණයි. අපි මෙතන කවුරුවත් ඔයාලව ඉන්ෆ්ලුවන්ස් කරන්නවත්
මේ එහෙම දේකට නෙවෙයි අපිට කවුරුත් තාම ස්පොන්සර් කරන්න නැත්නම් ඒක නිසා කරනවා නම් කරන්න ප්ලීස් අපිට අපි හරි අමාරුවෙන් කරන්නේ හරි මේ ෆෝන් එක කොටගෙන අම්මට සිරි වෙන්න මේ කරන්නේ ඉතින් මේ ඒක නිසා කරුණා කරලා මේ අපේ අදහස් පමණයි කියන දේ තේරුම් ගන්න සහ මේ අදහස් වලදී ඔයාලට ගැළපෙන දෙයක් සහ නොගැලපෙන දේවල් තියෙනවා නම් මම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙනවා ප්ලීස් දාන්න අපිටත් දේවල් තේරුම් ගන්න සහ මේක බලලා අනිත් කට්ටියත් එක්කත් මේ කන්වර්සේෂන් එක තව ඉස්සරහට ගෙනියන්න නෑ මොකද අපි මේ ඇත්තරම දැන්ගත්තොත් ඉස්සරනේ ජනමාධ්‍ය වේදියෝ කියලා වෙනම කට්ටියක් ඉඳගෙන පත්තරේට ෆොටෝ ගහලා දාලා එහෙම කරේ එහෙම දැන් තියෙනවනේ අර මේ පුරාසි මාධ්‍ය කියලා සිනාරියෝ එකක් දැන් අපි මේ මාධ්‍යකරණයක්වත් මේ ජර්නලිසම් නෙවෙයි අපි දෙන්න මේ යන ගමන් නිකන් පොඩි ටෝක් එකක් දාගෙන යන කතන්දරයක් තියෙන්නේ ඉතින් මං කියන්නේ අපි දැනගන්න ඕනේ හැමෝටම තියෙනවා ලොකු වගකීමක් ඒ කියන්නේ දැන් ඇත්තටම රටක් විදියට ගත්තොත් අපි මේ කෙල වෙලා නහුට්ටෙටම කෙල වෙලා ගොඩේන ගවන්නන්නේ ඉතින් හැමෝටම තියෙනවා වගකීමක් තමන් කරන දේ හරියට කරන්න. ඒ කියන්නේ අර මම හරි අකමැතිම දෙයක් තමයි මේ ලංකාවේ මිනිස්සුන්ගේ ඩිසිප්ලින් කියන එක අන්තිමයි. අන්තිමයි නෙවෙයි බිඳුවයි. මෙහෙම මේ මම මේ බහුතරේ සමහර වෙනවා දැන් මෙයාගේ ඩිසිප්ලින් එක මචං මට සිරි 100 මගෙත් එහෙමයි. හරිද? ඉතින් මේ අපි වගේ කට්ටිය නෑ අපි හැමෝගෙම ට්‍රක් පයින් වෙලාවල් තියෙන්න පුළුවන්. හැබැයි ඒ වුණාට මං කියන්නේ දැන් අපි ගත්තොත් බහුතරයක් මිනිස්සු ගත්තහම මේ එක එක වෙලාවල්ලදී ඔවුන්ගේ තියෙන ඩිසිප්ලීන් එක නැති වෙන එකෙන් ලොකු ප්‍රශ්නයක් වෙන්න හොඳ මාතෘකාවටයි ඩිසිප්ලීන් එක නැති වෙච්ච දෙයක් තියෙන මේ දවස්වල ලොකෝ මාතෘකාව අර මේ ඩොක්ටර් නේද ඩොක්ටර්ගේ රේප් කේස් එක මම ඒක ගැන ඇත්තටම හරියට ලොකුවට දන්නේ නෑ මම ඕක ඇහිලා තමයි ඔයා දන්නවද ඒක සම්පූර්ණ ගැන මොකද්ද කතාව කියන්නේ මේක මමත් එහෙම ඒක ඩීටේල් පිට හොයලවත් මොකක්වත් කරලා නැහැ හැබැයි මමත් හරි ඒක ඇත්තටම වෙලා තියෙන්නේ එතන මේ ඔය කියන චූදිතයා ඒ කියන්නේ ක්‍රියාව කරපු එක හිටපු හමුදාවේ හිටපු කෙනෙක් හමුදාවෙන් අයින් වෙච්ච ඒට අමතරව මහානත් වෙලා තියෙනවා චීවරධාරියෙක් හිටපු චීවරධාරියෙක් කියන්නේ හිටපු දෙකම හිටපු ඒකත් එක්ක මම තව එකක් දැක්කා මම ඒක ඇත්තද බොරුද දන්නේ නැහැ මේ ඔය සීන් එක වෙන්න දවසකට කලින් තමයි මේ මිනිස්සයා මේ හිරෙන් නිදහස් වෙලා ඉල්ල තියෙන්නේ කියලා කතාව. ඒක මම ඒක ගැන මම ඩිස්ක්ලෝසර් එකක් මම ඇත්තම දන්නේ නැහැ. මම එහෙම දැක්කා එහෙම එකක් කියලා තියෙනවා කොතනක හරි. ඉතින් එතකොට මේක වෙලා තියෙනවා කියන්නේ කියන ඩොක්ටර් තමන්ගේ ඔන් කෝල් ඩියුටි එක ඉවර වෙලා ඒ තියෙනවානේ මම හිතන්නේ මම එහෙම අපි ඔය ටෙක්නිකලිටි එක දන්නේ නැහැ මෙහෙම කියන්නේ හොස්පිටල් වල කොයි විදිහටද දන්නේ කියලා. හරියටම කියන්න ඕනේ. කියන්නේ ඩොක්ටර්ස්ලා කියන්නේ එහෙම මේ ටයිම් එකක් බලාගෙනවත් එහෙම මොකක්වත් කරගෙන නිකන් අර මට මෙච්චරයි ගෙවන්නේ මම මෙහෙම කරනවා කියන පිරිසක් නෙවෙයිනේ. තමන්ට අදාළ ඩියුටි එක ඒ ටයිම් එකටද මේ මම නිදා ගන්නවද කනවද බොනවද මොනවද හිතන්නද කරන පිරිසක්. ඉතින් එහෙම වෙලාවක ඒ වගේ ඩොක්ටර් මම හිතන්නේ ඒ ඩොක්ටර් එයාගේ ඩියුටි එකක් ඕෆ් වෙලා ඇවිල්ලා ඉන්නකොට අරු දොරට තට්ටු කරලා කියලා තියෙනවා දොර අරින්න මේ මෙහෙමයි මොකක් හරි කියලා. මේ හොස්පිටල් එක ඇතුළේද මේක වෙලා තියෙන්නේ? හොස්පිටල් එක ඇතුළේදී නෙවෙයි. මේ වෙලා තියෙනවා කියන්නේ අර තියෙනවානේ මේ නිල නිවාසමත් නෙවෙයි මොකක් හරි එහෙම ඒ වගේ සිනාරියෝ එකක් තමයි. ඒ කියන්නේ හොස්පිටල් භූමිය ඇතුළේ. ඔව් හොස්පිටල් භූමිය ඇතුළේ. හොස්පිටල් භූමිය ඇතුළේ. ඒ කියන්නේ රෝහල් භූමිය ඇතුළේ. අපි යකෝ වචන හයිබ්‍රිඩ් කරනවා. ඒ කියන්නේ හොස්පිටල් භූමිය ඇතුළේ තමයි වෙලා තියෙන්නේ. ඉතින් මේ ඊට පස්සේ ඒක ඇවිල්ලා ඒ කාමර දොර ඇරියට පස්සේ ඌ ඇවිල්ලා මේ ඇඳන් හිටපු ටී-ෂර්ට් එකෙන්ද කොහෙද කට ගැට ගහලා කෑ ගහන්න එපා කියලා පිහියක් තියලා බෙල්ලට ඊට පස්සේ තමයි මේ ඔය කියන වැඩේ වෙලා තියෙන්නේ. කියන්නේ ලිංගික අපයෝජනයකට කියන්නේ බරපතල ලිංගික අපයෝජනයකට ලක් වෙලා කියලා තමයි කියන්නේ. ඒක මොකද වෙලා තින්නේ කවුත් කාට දුන්නේ කියන එක කොහෙන්වත් එලියට ආවේ නෑ. ඇත්තටම අන්න ඒක ඉතාම හොඳ දෙයක්. මොකද ඒක නැත්තම් එහෙම ඔය සමහර channel තියෙනවා සමහර channel මචං උන්ගේ narrative එකක් හදනවානේ. හැබැයි සමහර කියන්නේ ඇත්තටම එක channel එකක් තමයි දැන් ලංකාවේ ලෝගෝට ඔය කැතම විදිහට title දාලා කරන්නේ. ඒක මචං මේ නොකරන්න කියලා මම දැක්කා මේ සෞඛ්‍ය අමාත්‍යෙත් කියලා තියෙනවා. එහෙම මේ එයාගේ මේ පෞද්ගලිකත්වයට හානි වෙන දේවල් වගේ නැත්තම් එහෙම අම්මෝ මේ එයාගේ ආච්චිගේ මේ කතාව ඉඳන් කතන්දරයක් ගොඩනගලා මාරු විදිහට හදනවා. ඉතින් ඔය දේ වුණාට පස්සේ හොඳම දේ තමයි මේ මම දැක්ක පොලිසියෙන් කියපු මේ එකක් මම කියන්නේ. ඊට පස්සේ ඒ ඩොක්ටර්ගේ ෆෝන් එක අරගෙන මේ ෆෝන් එක අන්ලොක් කරගෙන ෆෝන් එකෙන් මේ එයාගේ ෆොටෝස් අරගෙන ඒකත් අරගෙන ගිහිල්ලා මේ කාටවත් කියන්න එපා. කිව්වොත් එහෙම මේ ෆොටෝස් ටික පබ්ලිෂ් කරනවා කියලා. යකෝ මූ යකෝ. හරිද? ඒ කියන්නේ ඩොක්ටර්ගේ ෆෝන් එක අරන් තියන්නේ. ඒ කියන්නේ අර යකෝ. අර ඒ ඌ කරපු වැඩේ කරලා ඉවර වෙලා ෆෝන් එකත් අරගෙන ගිහිල්ලා කියලා තමයි කියන්නේ. ඉතින් මේ
ඔය සිනාර් ඕකට පස්සේ අත්තරම මේ ඕක පාර්ලිමේන්තුවට ගිහිල්ලා තිබ්බා. පාර්ලිමේන්තුවේත් මිස්ටර් සජිත් ප්‍රේමදාස කියලා තියෙනවා. ඊට පස්සේ කොහරි වෙසි ඒක ඒ සිදුවීම සිද්ධ වෙලා පහුවදාම අරුව අල්ලගෙන තිබ්බා කෙනාව. මේ ඉතින් ඊට පස්සේ ස්ට්‍රයික් එකක් ගියා. දැන් මේ වෙලාවේ තියෙන සිනාරියෝ එක තමයි මචං මේ ලංකාවේ මිනිස්සු දෙකට බෙදිලා වික්ටිමයිස් කරනවා සහ මේ දේවනේ ඉස්සහට්ටගේ වාහනයක් ලංකාවේ මිනිස්සු දෙකට බෙදිලා දැන් මරාගන්නවා ඩොක්ටර්ස්ලා හරි කියලා ඩොක්ටර්ස්ලා කියනවා අපි වැරදි කියලා. තව කට්ටියක් කියනවා ඔහොම මන් දන්නේ මේ මිනිස්සයා මොකද්ද බම් මේ කරන්නේ? අට ගහන්න පුරුදු වෙනවා. මේ බලන්න අට ගහන්න පුරුදු වෙනවා නැත්තම් තොට ගහන්න පුරුදු වෙනවා. තොට මට ගහන්න වෙලා දෙන්නේ දැන් මේ එහෙම සීන් ඇත්තට දැන් කියන්නේ දැන් මම ඕක බලන්න නැති වෙන්න සහ එක හේතුවක් තමයි මේ මම පෝස්ට් කිහිපයක් දැක්කම මචං මේ හොස්පිටල් වල ඉන්න කට්ටිය දැනලා මචං. ඔව්. හරිද? ඒ කියන්නේ මේ මොකද්ද මේ මෙහෙම මේ හෙද නිලධාරි මුන්ගේ කියන්නේ හොස්පිටල් වලට ගිහිල්ලා මුන් අපිට කතා කරන විදිහට අරකටයි මේකටයි මුන්ට ඔහොම නෙවෙයි මේ වෙලා මදි මේ මොකද අසහනකාරයන්ට ගිහිල්ලා උන්වම මේවා කරන්න. ඒ වගේ මන්ද මානසික අදහස් තියෙන කිහිප දෙනෙක් හිටියා. ඊට අමතරව මචං මේක තව පොලිටිසයිස් වුණා වැඩි කියලා මම හිතනවා. මොකද දැන් ඔයක වුණාට පස්සේ කට්ටිය මේ කියනවා දැක්කා කියන්නේ ඩොක්ටර්ස්ලාගේ පාර්ශවෙනුත් මේක මෙහෙමයි මේක වෙන්න හේතුවක් තමයි මේ පහුගිය දවස්වල ඩොක්ටර්ස්ලාගේ මේ සැලරි කේස් එකකට මේකක් කරන්න කියන ස්ට්‍රයික් එකක්. ඒ කියන්නේ අයවැයෙන් පැඩි වැඩි කරේ නෑ මේ අඩු කරා ඔහොම සිනාරියක් කරා. ඊට පස්සේ ඒක බේස් කරගෙන කට්ටියට පොඩි නිකන් මේ ඩොක්ටර්ස්ලා ගැන මේ රජයේ විසින් ඩොක්ටර්ස්ලා ගැන වෛරයක් ඇති කරා මිනිස්සු අතර. ඒක නිසා තමයි මෙහෙම දෙයක් වුනේ කියලා. මේක මචං අත්‍තරම කිව්වොත් මානසික අසහන නිසා ලංකාවේ මචං මම දැක්කා එක ස්ටැට් එකක් තියෙනවා. ඒ කියන්නේ ලංකාවේ දවසකට 8 දෙනෙක්ට යම් කිසි ලෙවල් එක ලිංගික අතවරයක් සිද්ධ වෙනවා කියලා කාන්තාව. කියන්නේ දවසකට 8 දෙනෙක් වෙනවා කියන එක ඉතින් මේක එකක් විතරයිනේ. මේක මේ විදිහට ලොකුවට හයිලයිට් උනේ මේක උනේ ડોක්ටර් කෙනෙක්. yes. කියන්නේ ડોක්ටර්ස්ලා කියන්නේ අත්‍තරම ගත්තොත් ලංකාවේ ඕන් දැක්කනේ සිග්නල්. nice. thank you. හිතුණා දැම්මා. මේ පේනවනේ. මේ පේනවනේ. අම්මට තනීරේ. දැන් තෝ තනීරේ කියලා අරගෙන යන්න බෑ. නැගෙන හෙම ඩොක්ටර්ස්ලා කියන ලංකාවේ උඩම ලෙවල් එකේ ඉන්න වෘත්තකයන් කොටසක් තමයි. හැබැයි එහෙම වුණා කියලා ඒක මම දකින්නේ මේ වෙලාවේ ඩොක්ටර්ස්ලාගේ පාර්ශවයෙන්ුත් සමහර විදිහට ඒගොල්ලෝ ටිකක් ඒක උලුප්පලා නිකන් අනවශ්‍ය ලෙවල් එක මේකක් හදන්න යනවා. ඊට අමතරව ඒකටම ගැලපෙන්න අපේ අයියලා මල්ලිලා ටිකත් කමෙන්ට් කරගෙන යනවා නම් ඵලයව. ඔව් එතනත් මම දකින්නේ මෙහෙම දෙයක් තියෙනවා. අර උඹ ඉස්සල්ලා කිව්ව කළු සුදු කතාව තියෙන්නේ. ඔතනත් තියෙනවා. දැන් සමහර ඩොක්ටර්ස්ලා ඉන්නවා මේ මචන් දෙවිවරු වගේ. හරිද? පේෂන්ට්ස්ලාට මේ කියන්නේ පොඩි ළමයට පුතේ දුවේ අම්මේ අක්කේ අයියේ කීක මචං ඒ කියන්නේ කතා කරන එකේ ඉඳන් මචං ඒ කියන්නේ හරි ඒ කියන්නේ දැනෙන විදිහට කතා කරලා සුපිරියට ඒ කියන්නේ සමහරලාට එක බෙහෙත් වෙලයි දෙකයි මචං මිනිසුන්ට වියදම් කරවන්නෙත් නැහැ. ඒ විදිහට අවශ්‍ය දෙයට විතරක් බෙහෙත් කරලා එහෙම ඉන්න මේ පට්ට ඩොක්ටර්ස්ලා ඇත්තටම හුඟක් ඉන්නවා. හරිද? හැබැයි ඔන්න ඔය තලේ ඉන්නවා කීප දෙනෙක් මේ හම්බ කරන්නම විතරක් මේ වැඩේ කරන සහ මනුස්සෙක්ට කතා කිරීමට තියා මනුස්සෙක්ට අතෙන් අතල්ලන්නේ කොහොමද කියලා දන්නේ නැති කොට්ටාසයක්. සමහරු ඉන්නවා කියන්නේ මේක මගේ ඩියුටි එක නිසා මම කරනවා නැත්තම් උඹලා ඕන්නම් උඹලා වරෙල්ලා නැත්තම් කියලා. හරිද? මොකද මම අද Facebook එකේ මම එක පෝස්ට් එකක් දැක්කා මේ ළමයෙක් මැරලා ඩෙන්ගු වලින්. ඌ හිසින මාත් දැක්කා. ඔව් මේ ගණන් අරගෙන නෑ නර්ස්ලවත් ඩොක්ටර්ස්ලවත්. හරිද? ඉතින් ඇත්තටම එහෙම කට්ටියත් ඉන්නවා. ඉතින් ඒක නිසා මේ බහුතරේ බැනුම් අහන සිද්ධියක් තියෙනවා. හරිගන්නේ මම මගේ මචන් ඉගෙන දැන් අපිට තියෙන ඕන් ඔපිනියන් එක. දැන් මගේ ඔපිනියන් එක මම කිව්වොත් එහෙම මෙතනදී ඩොක්ටර්ස්ලා කියන જાති ඉගෙන දැන් අන්තිමට මම දැක්ක අපේ යාළුවොත් ඉන්නවනේ මචන් ඩොක්ටර්ස්ලා වෙලා. ඒ කියන්නේ අපිත් එක්ක A level කරපු O level කරපු එහෙම යාළුවෝ ඉන්නවා. ඉස්කෝලේකට ගියපු යාළුවෝ ඉන්නවා. ඒ ගොඩක් කට්ටියගේ වෝල් වල මම දැක්කා ඒ ගොඩක් කට්ටියක නෙමෙයි ගොඩක් ඩොක්ටර්ස්ලාගෙන් අපි දැක්ක දෙයක් තමයි අපි ආපහු මේ ඕනවට වඩා කරන්න යන්නේ මේ අහිංසක ලෙඩ්ඩු කියලා જાතියක් නෑ රෝගියෝ කියලා ඉන්නේ අපි අහිංසක මිනිස්සුන්ට කියලා අමුතුවෙන් මේව කරන්න යන්නේ නැහැ කියන එක දාලා තිබුණා. හැබැයි මම දන්නවා
90ක් ඩොක්ටර්ස්ලා එහෙම කරන්නේ ඔව් ඒ කියන්නේ ඒගොල්ල මචං හරිම අර සහකම්පනය කියන දේ හොඳට ප්‍රගුණ කරපු මිනිස්සු. දැන් අපිට බෑනේ මචං අපිට දැන් උඹට මොකක් හරි නැත්නම් මම ආවයි වැඩි ගහට මම එහෙම කියන හැබැයි ඩොක්ටර්ස්ලා කියන ඒගොල්ලෝ එහෙම නෙවෙයි. ඒගොල්ලෝ ට්‍රේන් වෙන්නේ ඒ කියන්නේ ඩොක්ටර් කෙනෙක් වෙන්න ට්‍රේන් වෙන්නේ තන ඉඳන්ම ඒගොල්ලෝ හැදෙන්නේ මිනිස්සුන්ට හොඳට සලකන්න. කියන්නේ මිනිස්සෙක්ට හොඳට කතා කරන්නේ. ඔව් මේ කියන එම්පති කියන දේ හොඳටම ප්‍රක්ටිස් කරන කට්ටියක්නේ. ඒගොල්ලෝ මන් නම් හිතන්නේ නැහැ මොනක් දේ කිව්වත් ඊළඟට ඩොක්ටර් කෙනෙක් ළඟට මේ ලෙඩෙක් ආවට පස්සේ කිසිම වෙලාවක මේ මොකද්ද මෙයා කරන්නේ? ඒත් හෝන් එක නේ මොකද්ද? ඔව් සිග්නල්. මම ඔය ලංකාවේ දාගෙන අනිත් වැඩේ මේ සිග්නල් දාන්න දන්නේ නැහැ මේ අනිත් එක හරවලා තමයි සිග්නල් දාන්නේ. අනිත් එක බයික් කට්ටිය අර මේ සිග්නල් ඉන්ඩිකේටර් සවුන්ඩ් එක අයින් කරන සර්විස් එකේදී පළවෙනි සර්විස් එකේදී. හරිද? ඊට පස්සේ සිග්නල් එක දාගෙන ඔතේ යනවා. හරි? මේ ඒකනේ මම කියන්න ගියේ. දැන් ඔය ડોක්ටර්ස්ලාගේ කතාවේදී මම කියන්න ගියේ මේ මට ඉවර ගන්න බැරුණා. ඒ කියන්නේ මචං මේ දැන් ડોක්ටර්ස්ලා එහෙම කරනවා කිව්වට එහෙම කරන්නේ නැහැ. ඒගොල්ලෝ අනිවාර්යෙන් ඊළඟට එන ලෙඩා ගාවටත් ඊළඟට එන ලෙඩාටත් හරි හොඳින් සලකනවා. ඒ කියන්නේ හරි හොඳින් කතා කරලා ඒගොල්ලොන්ගේ තියෙන යූෂුවල් ප්‍රැක්ටිස් එක ඒගොල්ලෝ කරනවා. හැබැයි ඒත් එක්කම දෙයක් තමයි අපි හිතන්න ඕනේ ડોක්ටර්ස්ලත් මේ වෙලාවේදී නිකන් අර හાર્ඩ් ලයින් ස්ටෑන්ස් එකකට යන්න හොඳ නැහැ. හොඳ නැහැ. ඒ කියන්නේ හાર્ඩ් ලයින් ස්ටෑන්ස් එක කියන්නේ ඒගොල්ලෝ දැන් මේක මේ වෙලාවේ ඩොක්ටර් අර ස්ට්‍රයික් එකක් කරානේ. ඒ ස්ට්‍රයික් එක කරේ අරු අල්ලනකම් කියලා. ඔව්. ඌ ඊට පස්සේ අල්ලුවා. ඔව් මම දැක්ක මේක කරන්නේ ඒකටම විතරක් නෙවෙයි කියන දේ. ඊට පස්සේ දැන් මොකද මෙතනදී තව එක ප්‍රශ්නයක් වුණා මේකේ දැන් ඔය හැම එකකම ට්‍රේඩ් යුනියන්ස් ඉන්නවා. ඒගොල්ලෝ මේක පොලිටිසයිස් කරගෙන තියෙනවා. අල්ලපරික. මේකේ. ඔව්. මේ පොලිටිසයිස් කරගෙන තියෙනවා මේක අපි කරන්නේ අපිට ඕන අපි කරනවා. එහෙම වෙන්න හොඳ නැහැ. ඒ කියන්නේ මචං මේ බලන්න ලස්සනට ෆෝන් එක කනේ තියාගෙන පාර පනින්න ඕනේ. එහෙම තමයි ලාංකිකයෝ වුණාම පාර පනින්න ඕනේ ෆෝන් එක කනේ තියාගෙන. මේ වගේ වමෙන් ඉස්සර කරලා බයික් එක හප්ප ගන්න ඕනේ. එතකොට තමයි ලාංකිකයෝ විදිහට අපි සාර්ථක වෙන්නේ. ඔව් ඉතින් කියන්නකෝ මචං ට්‍රේඩ් යුනියන්ස්. ට්‍රේඩ් යුනියන්ස්. ඔය ලංකාවේ තියෙන හොඳටම කාපු පාරවල් මේ තියෙන්නේ. ඔව් මේ තියෙන පාර මැද බලවල් කානු දැන් මේවා හදන්න ඇත්තටම අමාරුයි. මොකද මේ නුවර තියෙන බිසීම රෝඩ් එක ඒකත් හොස්පිටල් එක ළඟ ලංකාවේ දෙවැනි ජාතික රෝහල මේ තියෙන මෙතන. හොඳයි. ඉතින් එච්චරකටම මේ සාර්ථකයි. මේ මම කියන්න ගියේ මචං අනිත් එක මේ ඔය දැන් මේ ඔය එම්පති කතාව තියෙන්නේ. එම්පති කතාව අපිට හැදෙන දෙයක් තමයි අපි ප්‍රැක්ටිකල් වෙන්නේ නැති. ප්‍රැක්ටිකල් වීමෙන්. ඒ කියන්නේ හැදෙන්නේ නැති දෙයක් නෙවෙයි. ඒ කියන්නේ ඒක ප්‍රැක්ටිස් කරන්න පුළුවන් තමයි මේ ප්‍රැක්ටිකලිටි කියන එක තනින්. හරිද? මම මොනවාද මම මේ කරන්නේ? පිටිපස්සේ පොන්න මේ ට්‍රැක් එක බැන්නා. මේක හරි අමාරු වැඩක් බං. ඔව්. හරිද? හරි මම පොඩ්ඩක් ඉන්න ඩාම්මන ඩෝමන තාම අපි යන ගමන් මේ කතා කරන එක මොකද මෙහෙන් අපිට අර ඔළුවේ ක්ලියර්ලි යන්න බැහැනේ. මොකද ඒක නිසා මම හිමීට ඵලයන් කියලා කිව්වේ. තාම අපි හුරු වෙනක. මොකද මේ පොඩ්ඩක් මෙහෙ බලන්න පොඩ්ඩක් අපිට වෙනවා කියන්නේ වෙනව නෙවෙයි. ඒක ඔටෝ වෙනවා. ඒක සාමාන්‍ය දෙයක්. ඔව් මේ මම කියන්න ගියේ ප්‍රැක්ටිකල් කතාව. හේතුව අපේ ලංකාවේ තියෙන এডুকেෂන් සිස්ටම් එක. අම්මෝ. හරිද? මේ කිසිම ප්‍රැක්ටිකල් මේ මොකද්ද වපසරියක් නැතුව තමයි මේක හැදිලා තියෙන්නේ. මම දකින්න හිටියේ මොකද අපිත් ඉගෙන ගත්ත මිනිස්සුනේ. හරිද? තියරි විතරයි. පොතේ උඹ පාඩම් කරපන් උඹට ගෙදර වැඩ දෙනවා. ගෙදර ගිහින් කරපන් විභාග ලියපන් එච්චරයි. ඔව් ගෙදර ගිහින් අම්මලාටත් කියලා කරගන්න. ඔව් කරගනින් එච්චරයි තියෙන්නේ. මේ ආය මේ ඔය ප්‍රැක්ටිකල් කියලා තියෙන්නේ මේ මියුසික් අනම්ම ඩාන්සින් ඕවට තමයි ප්‍රැක්ටිකල් තියෙන්නේ. දැන් IT වලටත් IT ටෙක් මොකද ටෙක් නේද? ටෙක් සබ්ජෙක්ට් වලම ප්‍රැක්ටිකල් වල තියෙනවා. එච්චරයි. ඒකත් ඉතින් අර හැමදාම තියෙන ප්‍රැක්ටිකල් එක තමයි. අර ජීවිතේට ඒකත් අර හිතලා කරන දෙයක් නෙවෙයි. ඕ නෑ ජීවිතේට හිතලා කරන්න මේ এডুকেෂන් සිස්ටම් එකෙන් මිනිස්සු හදන්නේ නෑ අපේ ලංකාවේ. හරිද? ඉතින් එතකොට අර මේ 1 කීයද පුතේ 2 එච්චරම තමයි දන්නේ. ඒක 1 එකතු කරලා තව මොනවා හරි කරලා කොහොමද කරන්නේ කියලා කවුරුත් දන්නේ නෑ. සහ මේ එතකොට අර මේ රොබෝලා තමයි ඉතින් බිහි වෙන්නේ ඕක අතුරින්. නෑ ලංකාවේ මචං තියෙන මේ এডুকেෂන් සිස්ටම් එක කියන්නේ විභාග ක්‍රමයක් විභාග බේස් කරගත්ත මේකක් නේ තියෙන්නේ. අධ්‍යාපනය. ඒ කියන්නේ ලංකාවේ හැමදේම කරන්නේ මේ එක්සෑම් එක බේස් කරගෙන තමයි මම බොට උගන්වන්නේ. ඔව්. මේ එක්සෑම් එකට මේක එනවා. මේ ප්‍රශ්නෙට මේ සබ්ජෙක්ට් එකේ මේ
අදාළ පාඩමේ මේ පාර ප්‍රශ්නයක් කරනවා ඒ ප්‍රශ්නෙට මම උගන්වනවා. ඒම නිසාක් අපේ දැන් හිතන්න සෞඛ්‍ය කියන ප්‍රශ්නේ මේක සෞඛ්‍ය වල මචං සෙක්ස් එඩියුකේෂන් කියන එක නැහැ. ඔව්. අඩු ගානේ සයන්ස් වල එහෙම පාර්ට් එකක් තියෙනවා O level සයන්ස් වල තියෙනවා පොඩි පාර්ට් එකක්. හැබැයි සෙක්ස් එඩියුකේෂන් කියන එක නැහැ. අපි සෙක්ස් එඩියුකේෂන් එක මේ කතාව අපි කලින් පොඩ්කාස්ට් එකක් කතා කරලා තියෙනවා. ඉතින් ඒ නිසා ආයෙ මං හිතන්නේ අපි ඔන්න ඒක ලින්ක් එක දාලා තියන්නම් හොයලා මතකත් නෑ දැන්. ලින්ක් එක දාන්න ඕනේ පල්ලෙහා තියෙනවා මේ වීඩියෝස් මහගොඩක් පොඩ්ඩක් තියෙන ඒක නිසා ඒක බලන්න. මේ ඉතින් මේ එහෙම ගත්තාම ලංකාවේ এডুকেෂන් සිස්ටම් එක කියන මචං අපිට ඇත්තටම මේ තව වෙනම පොඩ්කාස්ට් එකක්ම කරන්න පුළුවන් හොඳ මාතෘකාවක් තව හොඳ කෙනෙක් එක්ක. ඒ කියන්නේ මේකට සම්බන්ධ ගුරුවරයෙක් වගේ කෙනෙක් හොයාගෙන අපි බලමු අපිට පුළුවන් වෙයි මං හිතන්නේ. අපි ඊළඟ පොඩ්කාස්ට් එකකට අපි try කරන්න ඒක කරන්න. ඒකට ඒ සම්බන්ධයෙන් ඉතින් මේ ඇත්තටම මේ කියන්න ඕන දේ තමයි ඩොක්ටර්ස්ලා සහ මේ වෙලාවේ තියෙන දැන් අර ලංකාවේ ඇත්ත ප්‍රශ්න ගොඩක් තියෙනවා. මේක එක ප්‍රශ්නයක් විතරයි. ඒ කියන්නේ ලංකාව කියන්නේ හැම ගොඩක් මේ ලංකාව තමයි ලෝකේ පදිංචි වෙනවා නම් හොඳම රට කියලාත් මොකක්ද එක්කින් නම්බර් 1 වෙලා තියෙනවා. ඊට පස්සේ travel and adversaries ඕවා මේ හැම එකකින්ම ලංකාව අනිවාර්යෙන් top 10 වල මේ දවස්වල ඉන්නවා. ඉතින් එහෙම ගත්තොත් මම දැක්කා දැන් ඔය ඩොක්ටර්ස්ලා කියනවා අර ඉන්දියා කේස් එකක් උනේ මචං ඔය රේප් කරලා අර ඩොක්ටර් කෙනෙක් මැරුවේ. ඔව් ඔව්. ඒ 10 දෙනෙක් දුකද රේප් කළා මම සීන් එක. ඒකෙන් පස්සේ මේ ලංකාවේ නෙමෙයි මේ මිනිස්සු තමයි ඉස්සල්ලාම පාරට බැස්සේ ලංකාවේ මිනිස්සු එහෙම නැහැ කිසිම මේකක් නැති කිසිම ගුණමක මිනිස්සු జాතියක් එහෙම නැහැ. මිනිස්සු හැමෝම හරිම එම්පැතටික් මිනිස්සු ලංකාවේ ඉන්නේ. හැබැයි මේ වෙලාවේ ඩොක්ටර්ස්ලාගේ තිබිච්ච අර හાર્ඩ් ස්ටෑන්ස් එක කියන දේ නිසා මම හිතනවා මේ මිනිස්සු ඒක ගත්තේ ඔයාලා මේ කරන්නේ වැරද්දක් කියන එකත් එක්ක. මොකද තමන්ගේ ප්‍රශ්න තමයි හැමෝටම ලොකු දෙයක්. කොහොමදනේ බ්‍රේක් වදින්නේ නැති හැමර එකක්. ඒක වදින්නේ නැති හැමර එකක්. වාව්. තාඩියක් අයියෙන් පස්සට ගත්තා නම් එහෙම හැමර එක ගෑනේ. මං හිතන්නේ මේ වැඩෙන් මචං අපිට මේ පොලිසියට හොඳ නෑ පොලිසියට හොඳ ටිකක් දෙන්න පුළුවන් සහ මේ ඔයාලට හොඳ ආතල් කන්ටෙන්ට් ටිකක් දෙන්න පුළුවන් වෙයි. අපි පරිස්සමෙන් යන් එච්චරයි. ඒක වැදුර නම් මචං අපේ එකට එන්නේ ඒක. එන්න ගහනවා. නෑ උන් හිතාගෙන ඉන්න මචං උන්ගේ මේ වගේ අපි ගැටපෙන් ගිහිල්ලා මෙහෙට එමු. පල්ලෙහා. මොකදම කියන්නේ මේ මොකද සිරාර අපි හිතන් එයාලා හිතන් ඉන්නේ මොකද්ද නෑ ඔය වාහන සමහරේ උන්ට මම බ්‍රේක් වදින්නේ. උන්ගේ හෝන් එක දෙන්න බ්‍රේක් වදින්නේ. බ්‍රේක් වදින්නේ. මේ අනිත් එක මේ මම කියන්න ගියේ තව මම හිතන් හිට දෙයක් කතා කරන්න. දැන් අපි ඉස්සෙල්ලා පාර්ලිමේන්තුව ගැනමත් කතා කරානේ. දැන් මේ දවස්වල යන මේ විශේෂයෙන් වෙන මාතෘකාවක් තමයි මේ ජාතික ආරක්ෂාව මොකද කොහොමද කියන්නේ? ජාතික ආරක්ෂාව අනුතුරේ. ජාතික ආරක්ෂාව අනුතුරේ කියලා. හරිද? ඒ කියන්නේ අර එක එක මරුවනේ මචං උසාවිය ඇතුලේ. ඔව් ඒක නම් පොඩ්ඩක් ඇත්තටම මේ ප්‍රශ්නගත කරුණක්. හැබැයි ඊළඟ එක තමයි අර ළමයි දෙන්නත් එක්ක එක තව එකක් මරුවේ. මොක එදාමනේ ඊට කලින් එදා රෑ හරියට කලින් දවස් රෑ හරි. ඉතින් මේ ඒවත් එක්ක කට්ටිය පොඩ්ඩක් කරේ මූ බලපංගු බා අතන අර පිටිපස්සෙන් දාගන්න තිබ්බ මූ ගිහිල්ලා මෙතන ඉඳන් තියෙනවා තව සිග්නල් එකවත් නැහැ. මොනවත් නැහැ. මම ෆෝන් එක ගහපන් බා. ෆෝන් කරමු. පේනවා ලංකාවේ මිනිස්සුන්ගේ විනය අපි කතා කරේ ඩිසිප්ලින් ගැන. ඩිසිප්ලින් කියන එක තියෙනවා ඉතාලම හොඳට. නැත්නම් පුළුවන් සයිඩ් එකේ. මේ මොකද්ද ජාතික ආරක්ෂාව. කියපෙත් ජාතික ආරක්ෂාව. මේ කේස් එක මේ ජාතික ආරක්ෂාව ඇත්තටම අනුතුරේද? මන්නම් දන්නේ ඔය මරාගන්නේ මචං මේ අතක ඉන්නේ නෙවෙයි. හරි දැන් මේගොල්ලොන්ට මේ අනික මට hina යන්නේ මේ ජාතික ආරක්ෂාව ගැන කතා කරන මිනිස්සු ටික දැක්කම. හරි 50 කට්ටිය. ඕ හරිද? ඒ කියන්නේ මේ ඒගොල්ලෝගේ කාලේ මේව සිද්ධ වෙලාව නැහැ. නෑ මෙහෙම වෙලා නෑ තමයි. ඇයි වෙන්න ඕනේ නැහැනේ. උන් ටික එකට සම්බන්ධයි. උසාවියේ කතාව නම් ඇත්තටම එහෙම දෙයක් නෑ. එහෙම දෙයක් නෙවෙයි දෙවෙනි පාර මම හිතන්නේ අර උසාවියේදී වෙඩි තිබ්බට වැදුන්නේ නැහැ කාටවත් මම හිතන්නේ වෙඩි තියලා දිව්වනේ. නෑ එකපාරක් මම හිතන්නේ උසාවිය දැන් මේකේ වෙලා තියෙන අර විත්ති කූඩු ඇතුලේ ඉන්නකොටනේ. ඔය වගේ උසාවිය ඇතුළතදීත් කාට හරි වෙඩි තියලා මරලා තියෙනවා මීට කලින්. ඒ කියන්නේ උසාවිය භූමිය ඇතුළත. හරි. හැබැයි මේ කියන්නේ උසාවියක කියන්නේ නඩුව අහන වෙලාවේ උන පළවෙනි එක කියලා තමයි කියන්නේ. හරි ඉතින් දැන් ඒ වගේ දේවල් වෙලා තියෙනවනේ ඉතින්. ඒ කියන්නේ උසාවියක් ඇතුලේ වෙඩි තැබීම් සිද්ධ වෙලා තියෙනවා. මේ ඉතින් ඒ කියන්නේ මේක දැන් මේ වෙලාව උලුප්පලා පෙන්වන්න හදන්නේ ජාතික ආරක්ෂාව නැහැ අරකයි මේ රටේ ආරක්ෂාව නැහැ කියලා හොඳට බලන්න පාර්ලිමේන්තුවෙන් එළියට ආපු කට්ටිය සහ බලය නැති වෙච්ච කට්ටිය තමයි. වැඩක් නැතුව ඉන්න කට්ටිය මේ දවස්වල. මොකද කරන්න කියලා හිතා ගන්න බැරුව. ඔව් මෙහෙමයි මම ඉස්සෙල්ලා කියපු කතාවම කියනවා. ඔව් හිල් තියෙනවා.
හිල් අම්මෝ හරිද හිල් තියෙනවා මේ හිල් ඔක්කොම එකපාර වහන්න බෑ ඒක නිසා ඒක නිසා චුට්ටක් ඉවසන්න වෙනවා අපිට කොහොමත් කරුණාවෙන් සලකන්න අපිට කොහොමත් මේ 2015 2014 13 තිබ්බ රට අපිට ගන්න අමාරුයි එකපාර මේ 2025 දී අපිට කියන අපි නිකන් පාර්ලිමේන්තුවේ ඉන්නවා මම කතා කරන්නේ ලංකාව කියන්නේ මෙහෙමයි මිනිස්සෙක් වුණත් ලෙඩක් හැදුනොත් එහෙම රිකවර් වෙන්න කල් යනවානේ ඔව් ඒ කියන්නේ හෙඩ් බිරිසාවක් හැදුනත් අපි බෙහෙත් බොන්න ඕනේ එහෙම නැත්නම් පොඩ්ඩක් අර පරිස්සම් වෙන්න ඕනේ ඒ දේවල් ටික කරන්න ඕනේ නැතුව එම්බිරිසා හැදුනාට පස්සේ මම අයිස්ක්‍රීම් කනවා නානවා ඊට පස්සේ මොනවද ටැබිලි බොනවා ඔය කරන්නේ ඉතින් ඔක්කොම ටිකක් කරලා මම ෆුල් ආසල් එකකින් ඉන්නවා කියලා හිටියත් එහෙම පහුදාට ඉතින් නියුමෝනියා හැදලා මැරෙන්න වෙන්නේ අන්න ඒ වගේ තමයි ලංකාවේ කියන්නේ රට වුණත් අපි දැන් වැටිලා ඉන්නේ හොම්බෙම්ම යන්න ඉතින් ගොඩ යන්න ටිකක් කල් යනවා ඒක ඉතින් මේ එක රැයෙන් වෙන්නේ නැහැ ඒකට කාලය දෙනවනේ හැබැයි ඒකට වැඩ කරනවා කියලා පේන්නත් ඕනේ yes මේ වෙනකන් නම් ඉතින් පේනවා යමක් සිද්ධ වෙනවා කියලා ඉතින් බලමු තව මාසයක් දෙකක් කාලේ දීලා ඔව් ඉතින් අපි බලමු ඉතින් මේ අතන අවුරුද්දක්වත් දෙන්න ඕනේ ඉතින් මොනවා හරි දෙයක් කරන්න ලොකු දැන් මේක අර සිස්ටම් චේන්ජ් එකක් කියන එකනේ මචං ටැග් ලයින් එකනේ ඔව් දැන් ඒක වෙනවද නැද්ද කියලා බලන්න ඉතින් අත්ම ගානේ මට හිතෙනවා වෙනවා කියලානේ ඒ කියන්නේ හිතුවට වඩා ඉක්මනට සමහර දේවල් වෙනවා අර කේස් එක සමහර චේන්ජස් මිනිස්සුන්ට දරා ගන්න බැරි පොඩ්ඩක් අමාරුවකුත් තියෙනවා අපි ඒක ගැනත් කියන්න ඕනේ ඇත්තම කතාව ඉතින් මේ අනිත් එක දැන් මේ දවස්වල හිතන්නකෝ දැන් අර මම දැක්ක කවුරු හරි කියනවා රජයේ කෙනෙක් රජය මාරු වුණාට රාජ්‍ය මාරුනේ නැහැ කියලා රජය කියන්නේ මචං දේශපාලන අධිකාරිය මාරු වෙලා තියෙනවා දේශපාලන අධිකාරිය සහ ඒ බලාධිකාරිය මාරුලා ඉන්නවා හැබැයි තාම ඉන්නේ පරණ හිටපු ලොක්කො ටිකනේ රජයේ ආයතන වල ඒ කියන්නේ රාජ්‍ය කියන්නේ ඒ කැලනේ ඔව් සමහරට මං ඔය මාරු කරලා වෙන්නේ නැති කියන්නේ රාජ්‍ය මාරු වුණාට පුළුවන් ඕකේ යම් කිසි දන්නද ඒ දෙකෙන් කොහොම හරි එකක් මාරු වුණාට අනික මාරු වෙලා නැහැ ඒ කියන්නේ තාම ඉන්නේ කලින් ආණ්ඩුව වලින් පගා ගහගත්ත ඒගොල්ලොන්ට සපෝට් කරපු කුණු වැඩවලට ගහන්න පුළුවන් කොමිස් ගහගන්න උදව් කරපු ඒ වයින් කැලලත් තමනුත් සාක්කු වේදාගත්ත ජාති මිනිස්සු තමයි තාම ලොකු තැන්වල ඉන්නේ ගොඩක් තැන්වල හොඳම ආතල්ලයක් තියෙනවා මචං මම මේ දවස්වල නිකන් ඔය ආතල් එකට මේ වැඩ දවල්ට වැඩ කරන ගමන් පොඩ්කාස්ට් එකක් වෙනුවට අහනවා අර කෝප් කමිටුව කියලා තියෙනවා ඔව් අම්මලා රෙදි කලවනවා මචං ගන්නවලුද ඒක කියන්නේ ඇස් දෙකට වදිනවා මේක පොඩ්ඩක් දාන්න ඒක දැම්මහම කොරන්න දෙන්න එලි වැදිලා දුකසේ පොඩ්ඩක් එන්නේ මේ සංග්ලාසස් දෙක තිබ්බනේ කාර් එකේ ඒක මගේ කාර් එකේ ඉතින් කෝප් කමිටුව කෝප් කමිටුවේ මචං කෙනල්ලා රෙදි ගලවනවා කට්ටියගේ රෙදි ගලවනවා නෙවෙයි උන් ඒක රෙදි ගලවලා උන්ට ගහන්න දැන් රෙදි ගලවලා ගහන්න ඕනේ බං මඩුවලිගෙන් උන්ට අර මේ දවස් තරුණ සභාවේ කේස් එක නේ සිරි තරුණ සේවකගේ අම්මට සිරි ගහපු ගේම් ටික මචං වැඩන්නේ කතා කරලා මේ ඊයේ පෙරේදා එකක් ගෙනල්ලා තිබ්බා අර මැනික් හා ස්වර්ණාභරණ අධිකාරිය කියලා එකක් තියෙනවා ඒකේ සෙට් එක මොකද කියන්නේ උන් මේ අර මතකද ගිය අවුරුද්දට කලින් අවුරුද්දක කොහෙද අර ලෝකෙ ලොකුම වැනික කියලා එකක් හොයාගෙන නැටුවනට ඒක මිලියන 10ක්ද කොහෙද 100ක්ද කොහෙද වටිනවා එහෙම කියලා බලන් ගියාම ඒක අන්තිමට වැලියුේෂන් එකෙන් පස්සේ වැලියු කරලා තියෙනවා ඩොලර් 10000කට හරිද ඒක කියන අර ජුවලරිමය වටිනාකමක් නැති එකක් ඒක ඇවිල්ලා මොකක්ද අර ප්‍රදර්ශනාත්මක වටිනාකමක් විතරයි කියන්නේ මියුසියම් එකකට මියුසියම් පීස් එකක් විදියට ඉතින් ඔය වගේ මොකද්ද තව සීන් එකක් කියලා මැනික් මල්ලක් මැනික් මලු ගත්තාම ඉතින් ගොඩක් කතන්දර දෙනවනේ ඔව් මොකක් හරි මේ ආච්චිලාගේ මැනික් මලුයි රාජ්‍ය සන්තක කරපු ඒ කියන්නේ මේ රාජ්‍ය සන්තක කරපු මැනික් මල්ලක් ඒකට උසාවියේ ගිහිල්ලා උසාවි නියෝගයක් කරලා තිනවා පනත ප්‍රකාරව මේකට අදාළ සුදුසු දෙයක ඉස්සරහට කරන්න කියලා ඒක කෝටි 25ක මැනික් තිබිච්ච එකක් ජනාධිපතිවරණ කලින් දවසේ කියන්නේ සෙප්තැම්බර් 25 21 20 ආන් එදා මේක මේ රිලීස් කරලා තියෙනවා ගත්ත මේ අදාළ එකාට රුපියල් 10000කට දඩයක් ගහලා කෝටි 25ක මැනික් මල්ලක් ඉතින් ඔන්න ඔවා තමයි කියන්නේ රාජ්‍ය මාරුනට රාජ්‍ය මාරුනේ නැහැ කියන එක කියන්නේ අද ඊයේ පෙරේදවද ඕ මේ ගිය සතිය ඕ ෂිට් ඒක අහුවෙලා තිබ්බේ ගිය සතියේ මට මේ මලම පයින එකක් තමයි බං මේ ලංකාවේ මේ ලේන් දෙකක් තියෙනවා අඩෝ මම මේක කියන්න හිටියේ වංගේ හරිද හරි අපි මේ පැහැදිලි කරන්න අයි මේ ලේන් දෙකක් තියෙන්නේ කියලා යකෝ ලේන් දෙකක් තියෙන සාමාන්‍යයෙන් ඕනම පාරක දැන් ලංකාවේ ගත්තොත් අපි ඩ්‍රයිව් කරන්නේ වම් පැත්තේනේ ඒතකොට ලේන් දෙකක් ගත්තාම ඒකෙත් තියෙනවනේ වම සහ දකුණ කියලා දෙකක්
සාමාන්‍යයෙන් වම් පැත්තේ එන්න එක තමයි හිමින් යන වාහනයක්. තමන් හිමීට නම් යන්නේ මම යන්නේ හිමින් නම් මට ඔන්නම කරාටවත් මේ යකා ගණන් ගන්න නැහැ. උට වැඩක් නැහැ. අදාළ නැහැ. හැබැයි මේක කොළඹ තියෙනවනේ. කොළඹ පොඩ්ඩක් නීති බලනවනේ. ඕක හරියන්නේ හැරෙන්නේ නැහැ. යම්බම් මැදින් කරන්න දෙන්නේ නැහැ. මේක වැරද්දක් ඇත්ත. දකුණෙන් ඉස්සර කරන්න බෑ. ඔය ගණන්වත් ගන්න නැහැ. හරිද? වම් පැත්තේ තියෙන ඇත්තරම හිමින් යන වාහන වලට නැත්නම් බර වාහන වලට 3 wheel බයික් ලංකාවේ පාරක ඕවර්ටේක් කරනවා නම් අනිවාර්යෙන් දකුණු පැත්තෙන් ඕවර්ටේක් කරනවා. එතකොට ඇත්තම කතාව මේ මැද තියෙන දැන් අපි යන මේක ස්පීඩ් ලේන් එක කියලා ඕනනම් කියන්න පුළුවන්. මොකද කට්ටිය මෙයා වුණත් දැන් පාරට දැම්මට පස්සේ මෙයා දාගන්නවා මම පැත්තට. නෑ වැඩක් නෑ. දාන්නේ දාන්නේ. මම මේ පැත්තේ. ඔව් ඉතින් මේ කොහොමද මට බය වුණා යකෝ මං නෑ මම හිතාගෙන ඉන්නේ මම ඉස්සරහින් අපට දානවනේ ඊට මෙහෙන් යනවා. එහෙම යන්න බෑ බම් මේ මගුලේ. හරිද? ඉතින් මේ අනේ රථවාහන දෙපාර්තමේන්තුවේ පොලිස් නිලධාරී මහත්තුරුනි නෑ නෑ එහෙම ගන්න නැහැ බං. රථවාහන දෙපාර්තමේන්තුවේ පොලිස් නිලධාරී මහත්තුරු කියලා જાතියක් නැහැ. නැද්ද මචං? රථවාහන පොලිසියේ. අන්න ඒගොල්ලෝ අනේ ওই නීතිය පොඩ්ඩක් නුවරටත් ඇවිල්ලා බලන්න නිකන් මේ අර ඉරි කපන සහ මේ මොනවාද කායිරවල් මේව කරන කට්ටිය විතරක් මේව කරන්න එපා. චුට්ටක් මේ බලන්න මේ පාරේ පොඩ්ඩක් එන්න පොඩ්ඩක් ඇවිල්ලා බලන්න අපිට හරි කරදරයි. ප්ලීස් කරුණා කරලා අනේ අයියේ ප්ලීස් අනේ අයියේ කරුණා කරලා ඉතින් එහෙම බලන්න. අපි දැන් මෙතනින් කොහෙද යන්නේ? මෙතනින් අපි අර අන්න ගිහපු කඩේට හරිද අපි පොඩ පවුන කඩේ මේක කරමු. අයියේ කතාවෙන් පොඩ්ඩක් මාරු වුණා ට්‍රැක ගන්න. පොඩ්ඩක් ප්ලේන් ටිකක් බීලා බඩයක් කාලා මෙතනින් මේ හරවගමු. මේ පොඩ්ඩක් ට්‍රැක බන්න. උඹ හොදලාට ඇහුවේ. මම මෙතනින් ගන්න පෙස්සරෙන් ඉස්සරහින්. මෙතනින් යූටර්න් දාන්න බෑ. දැක්කද අපි නීතියානුකූලව යනවා. හරිද? කියලා හිතනවා ඇත්තම නෑ. මොකද මතින් මේ අපේ චුට්ටක් වෙන්න පුළුවන්. නෑ මෙහෙමයි. ඕන බබාත් තියාගෙන අම්මට සිරි මචං. ඒ කියන්නේ ස්පීඩ් ලේන් එක සහ ස්ලෝ ලේන් එක කියන දෙක දන්නේ නැති උන් තමයි ලංකාවේ ඉන්නේ. ගොඩක්ම මේ 3 wheel car වෙයි එහෙම තමයි බං ඔය වැඩේ කරන්නේ. 3 wheel නෑ 3 wheel car කියලා මම උන්ට හැමෝටම කියන්නේ උන් 3 wheel car. ඒ කියන්නේ අර මේව කරන්න සුදුසු නැති જાතියක්. ඉතින් මේ අපි එහෙම යුඑක් ගහගෙන අපි කඩේට යමු. එහෙනම් අපි අදට අපේ මේ අලුත් වැඩේ අපි අදට නවතිමු. ඉතින් මේක පොඩ්ඩක් හරියට කරගෙන යන්න ඔයාලා කමෙන්ට් එක අනිවාර්යෙන්ම ඕනි. හිතා පොඩ්ඩක් තරහ වෙන්න එපා. මේක පොඩ්ඩක් අපි හෙට මෙහෙට කර තාම යන්නේ. තාම මේ සෙටප් එක පොඩ්ඩක් හදාගත්තා විතරයි. අනිත් එක ඔයාලා මේ යන විදිහට මේ වැඩේට පොඩ්ඩක් කැමති නම් අපිත් එක්ක සම්බන්ධ වෙන්න අපිට පොඩ්ඩක් උදව් කරන්න පුළුවන් නම් ඔයාලා උදව් කරන්න. හරිද? නෑ සීරියස්. ඒ කියන්නේ අපි ඒක යකෝ සල්ලි දීලා නෙමෙයි ගන්නේ. අපි මෙහෙමයි අපි දෙයක් කරන්නේ අපි මේ දකින්න දේවල් අහන දේවල් අපි කතා කරනවා ඔයාලටත් මෙතන කන්වර්සේෂන් එකක් කරගන්න. එතකොට කන්වර්සේෂන් එකක් කියන්නේ ඉක්මනට පාර පයින්න දැක්ක ළමයාත් දාගෙන එහෙම තමයි පාර පයින්න ඕනේ. ඉක්මනට සෝරි ඒ වගේ ඉක්මනට පයින්න ඕනේ පාර. මේ කොහොම හරි මේ හරි වෙන කතාවක්. ඔව් මේ අපිට ඉතින් උදව් කරන්න කියලා තමයි කියන්නේ. මෙතනින් දාගමු. ඔව්. අත්තගමුකෝ. මේ ඉතින් මේ එන්ඩ් එක ගන්න ඕන නිසා අපි දැනට පොඩ්ඩක් නවත්තමු. හරියට හද මේ ඉතින් මේ මොකද්ද කියන්නේ හරි දැන් තමයි මේක බලපන් මම මේක බලන්න. දැන් තමයි පොඩ්ඩක් කතා කරන්න උනා මොකද ඩ්‍රයිව් කරන ගමන් කතා කරන්න ටිකක් අමාරුයි. මොකද බරසාර දේවල් කතා කරන්න කොහොමද අවර ඕන හතරි බනින්න මොකද අපිට හොඳින් කතා කරන්නත් ඕනේ. yes. ඒ කියන්නේ ඔඩියන්ස් එකට අහන්න පුළුවන් දෙන්න විදියට කතා කරන්නත් ඕනේ. ඒ නිසා ඒක ටිකක් අමාරුයි ඇත්තටම ලංකාවේ ඩ්‍රයිව් කරද්දි. ඔව් විශේෂයෙන්. මේ ඉතින් අපි හිතනවා මේක අලුත් එක්ස්පීරියන්ස් එකක් වෙන්නද කියලා අපේ ඔඩියන්ස් එකටත්. ඔයාලගේ අපිටත් අලුත් එක්ස්පීරියන්ස් එකක් අපිත් නිකන් පොඩ ට්‍රක් පැනලා වගේ ඉන්නේ. ට්‍රක් පැනලා වගේ ඉන්නේ. හැබැයි ට්‍රක් පැනනට ගමන් නැහැ මේ මං හිතනවා මේ පොඩ්කාස්ට් එක නිසා අපිට දාන්න පුළුවන් K-Talks ට්‍රක් පැනලා කියලා. හරිද මොකද ට්‍රක් පැනලා. ට්‍රක් තමයි පැනලා තියෙන්නේ. ඉතින් මේ කමෙන්ට් එකක් දාන්න ඔයාලගේ අදහස් කියන්න මේක මොන හරි මේ සද්ද බද්ද වැඩිද ගැස්සනවා වැඩිද මොන හරි ඉම්ප්‍රූව්මන්ට්ස් තියෙනවා නම් ඒවා කියන්න. අපි හැම දෙයකටම ඕපන්. ඒ වගේ ඔයාලගේ මොන හරි රිවිව් එහෙම කරන්න තියෙනවා නම් එවන්න කරලා දානවා. කරලා දානවා අනිවාර්යෙන්. හැබැයි කොල්ලෝ බනිනවා නම් බනිනවා ඈ. බනිනවා නම් බනිනවා. ඒක නිසා මේ හොඳ දේවල් විතරක් ඉතින් කතා කරනවා කියවන්න. හරි ඒක වෙනම කතාවක්. අපි එහෙනම් දැනට අදට මේක නවත්තමු. මේ මොකද නැත්නම් අහන් ඉන්න කෙනාට තපයන බලන් ඉන්න ඔයාලට තපයන. අපේ මෙතන මොකද බැටරි ප්‍රශ්නකුත් වෙනවා ඊළඟට මේ අපිට දැන් අපි කරන්න අපිට කරගන්න වෙන්නේ නැහැ නැත්තම්. ඉතින් අදට අපි නවතින්නම් තවත් ඊළඟ සතියේ අපි අතරම බලාපොරොත්තු වෙන මේක සතිපතා දාන්න කොහොම හරි කරලා යන ගමන්
ඊළඟ සතියේ පොඩ්කාස්ට් එකත් එක් එකතු වෙන යනගම මරුණේ යනකමක් හොඳයි කේටෝක්ස් පොඩ්කාස්ට් එක කේටෝක්ස් යනකම කේටෝක්ස් යනගම අඩෝ නයිස් ඒත මුලින්ම කිව ඕකේ මේ මම මේ කියන වැඩියද ඔබ ඔොන්දකෝ කියලා කිවේ යකෝ අර කට්කරපු කට්කරපු කිවේ ඒවිඩ එක තියෙනවා ඉතින් කේටෝක්ස් යනගමන් එක්ක අපි ඊළඟ සති තමුවනකං අතරගහිගෙන්න්නම් එනම් හැමෝටම සුබ සතියක් වේවා අපි සබස්ක්‍රයිබ් කරන්න අම්මරෝ ඒ මේ වීඩියකට ලයික් කරන්න අපි දැත් එක්ක ටික්ටොක් එක්කුත් හදනවා ඒකත් පොඩ්ඩක් ලයික් කරලා ෂයා කරලා අපි කලිප්සේම දවල අපි ඒක ෂෝට්ස් කපන සවත් පාපායුම්බ වගේ ආගණ්ඩවා හරි ෝට්ස් කපන කපන ඔබේ අපි බයි බයි යය වැඩේ යමන්